අපි හැමෝම කැමති සාමාන්‍ය විදියට ජීවත් වෙන්න. රස්සාවක් කරලා කාලා බීලා ප්‍රශ්නයක් නැතුව ඉන්න. අපි හිතනවා මේක තමයි සැබෑ ජීවිතය කියලා. නමුත් මේ සුව පහසු බව ඇතුලේ තියෙන්නේ භයානක මුලාවක්. මේක තේරුම් ගැනීම සඳහා මම අද පාවිච්චි කරන සිනමා පටයක් තිබෙනවා. ඒකට කියන්නේ The Truman Show කියලා. ඒක බලපු නැති කෙනෙක් ඉන්නනම් බලන්න. හොඳ හරවත් එකක්. එතකොට මේ ට්‍රූමන් බර්බැන්ක් කියන එක තමයි ප්‍රධාන චරිතය. මේ පුද්ගලයා ඉපදුණු දවසේ ඉඳන් ඉන්නේ ස්ටුඩියෝ එකක. ඒ කියන්නේ මුළු නගරයක් ඔබ හිතන්න මුහුදෙන් වට වෙච්ච අපේ රට වගේ තමයි. මට දැන් කියනකොට මතක් වුණේ. මුහුදෙන් වට වෙච්ච නගරයක සම්පූර්ණ චිත්‍රාගාරය නිර්මාණය කරලා. එතකොට ඒක ඉන්න සියලුම දෙනා නළු නිලියන්. ඔහුගේ අම්මා තාත්තා බිරිඳ යාළුවෝ සියලුම දෙනා නළු නිලියන්. ඊට අමතරව ඔහු දකින ඉරහඳ පවා ලයිට් පද්ධති විතරයි. එතකොට මේ පුද්ගලයාට සිද්ධ වන සෑම සිදුවීමක්ම හැරිලා බලන එක පවා හැරිලා බලන්න හේතු වෙන යමක් වේද ඒ සියල්ලම ස්ක්‍රිප්ට් එකේ තියෙන දේවල්. යම්කිසි ඩිරෙක්ටර් කෙනෙක් කරපු ස්ක්‍රිප්ට් එකක් තමයි කතාවක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. එතකොට මේ ට්‍රූමන්ට ප්‍රධාන චරිතයට මේ ගැන කිසිදු සැකයක් නැත. ඇයි ඒ? මොකද ඔහුගේ අපි හිතමු වයස අවුරුදු 40ක විතර ප්‍රමාණයක චරිතයක් මේ කතා කරන්නේ අපි. ඔහු එදා ඉඳන් දැක්කේ මේ බොරුව විතරයි. එතකොට ඔහුට සත්‍ය ගැන සංසන්දනය කිරීමට සාපේක්ෂ කිරීමට කිසිම දත්තයක් නැහැ ඔහු තුල. ඔහු හිතනවා ලෝකය කියන්නේ මේක හරිම සාමකාමී, මේක ආරක්ෂිතයි. හිත කැඩෙන අවස්ථා තියෙනවා, නමුත් මේක ආරක්ෂිතයි. එතකොට ඔබ හිතුවොත් එහෙම අපි මේ ඉන්න ලෝකයත් ඒ වගේ තමයි. අපි අනන්ත සංසාරේ පුරුදු වෙලා තියෙනවා මේක මගේ, මම, නිට්ටයයි, සැපයි. ඒ වගේ රාමු බොහෝමයක් ඇතුළේ තමයි අපි හිතාගෙන ඉන්නේ අපි නිදහස් කියලා. නමුත් ඇත්තටම අපි ඉන්නේ මායя විසින් නිර්මාණය කරපු, මායя විසින් ඩිරෙක්ට් කරන දවන්ත ස්ටුඩියෝ එකක් ඇතුළෙම තමයි. අපි විශේෂ වැඩක් නොකර අපි නිකන් ඉන්නවයි කියලා අපි කියන්නේ. ඒ නිකන් ඉන්නකොට විද්‍යාත්මකව හිතුවොත් අපේ මොළය ක්‍රියාත්මක වන්නේ ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක්, අපි එක DMN කියලා හඳුන්වා දෙමු. අන්න ඒ වගේ ස්ටේට් එකක. හරියට ඔබ හිතුවොත් මම උදාහරණයක් වශයෙන් කියන්නම්, පරිගණකයේ ස්ක්‍රීන් සේව් එකක් වැඩ කරන්නේ ටික වෙලාවක් නිකන් ඉන්නකොට. අන්න ඒ වගේ. එතකොට මේ DMN කියන ස්ටේට් එක තමයි මම, එහෙම නැත්නම් අපි කියන self නැත්නම් ඊගෝ එක කියන හැඟීම ඇති කරන්නේ මෙන්න මේ ස්වභාවය. මම ඊයේ අරක කරා, මම හෙට මේ විදියට කරන්න ඕන. කතන්දර ගොඩක් තියෙනවනේ අප තුල. ඒ වගේම තමයි මේ ට්‍රූමන් කියන චරිතය ඒ පුද්ගලයාගේ ලෝකයේ සැහැල්ලුවෙන් ජීවත් වෙනවා. අපිත් මේ ඉන්නකොට DMN ස්ටේට් එකේ ඉන්නකොට අපිත් ඉන්නේ හරි සුවපහසුව. මොළයට මහන්සියක් නැහැ. ඒක නිසා මොළය කැමති නැහැ මේකෙන් එළියට එන්න. ද සතිය කියලා කියනවා අපේ ධර්මයේ කතා කරනකොට මෙන්න මේ DMN ස්ටේට් එකෙන් ඒක අක්‍රිය කරන ස්වභාවයක් තමයි, අක්‍රිය කරන ස්විච් එකක් තමයි මේ සතිය කියලා කියන්නේ. එතකොට සතිය ස්වභාවය නැති වුණ අවස්ථාවවලදී අපි ඉන්නේ සිහිනයක වගේ. හීනය ඇතුළේ ක්‍රියාත්මක වන්නේ අපි දන්නේ නැහැ මේක සිහිනයක් කියලා. අපිට උදාහරණයක් වශයෙන් ගත හැක්කේ සිහිනය තමයි. දැනට අපිට ඉන්න ලෝකයේ සිහිනය පේන්නේ නැති නිසා අපි නින්දේදී දකින සිහිනය පොඩ්ඩක් උපමාවකට ගන්නවා. නූතන විද්‍යාවේ අපි ගියවර දේශනා කිහිපෙම කතා කරා මොළය දකින්නේ ඇත්තටම එළිය තියෙන දේ නෙවෙයි. මොළය කරන්නේ ප්‍රෙඩික්ටිව් කෝඩින් එකක්. ඒ කියන්නේ ඇහැට රූපයක් එන්න කලින්ම මොළයේ තියෙන අතීත දත්ත පාවිච්චි කරලා මොළය අනුමාන කරනවා, ප්‍රෙඩික්ට් කරනවා. ඔතන තියෙන්නේ මේක. ඉස්සර කියලා තියෙනවා රැයක යනකොට උදේ 4ට විතර යනකොට කනත්ත ගාව තිබෙන කෙසෙල් අත්තක්, කෙසෙල් කොලයක් හෙලවෙනකොට හොල්මනක් කියලාමනේ හිතෙන්නේ. අන්න ඒ වගේ අපි ප්‍රෙඩික්ට් කරලා ඉවරයි දර්ශන දකිද්දිම. මම ඊළඟ කාලයකදී දේශනාවක් කරන්න අපි දකින්න කලින් අපි හිතලා ඉවරයි කියන දේශනාව. ඒක කරන එක අද්විතීය කතාවක්. ඒ කතාව භාග්‍යවතුන් වහන්සේ කියපුවා තමයි මම කියන්නේ. මම පොඩක් අර තාක්ෂණික දැනුම පාවිච්චි කරනවා විතරයි. The Truman Show එකේ පවා අධ්‍යක්ෂකවරයා ඊළඟ දර්ශනය කලින්ම ලෑස්ති කරලා තියෙන්නේ. හරියට අපේ මොළය ලෝකය කියන එක නිර්මාණය කරලා ඉවරයි අපිට පෙන්වීම සඳහාම ඒක රෙන්ඩර් කරලා ඉවරයි. ඒ නිසා තමයි අපි දුකක් එනකොට, අනතුරක් එනකොට ඒක වැඩි ඒකට අවධානය යොමු කරන්න අවශ්‍ය කැමැත්තක් නැත්තේ.
මොලේ කරන්න මොකක්ද ඒක ෆිල්ටර් කරලා පෙරලා අපිට දෙනවා මානසික සුවයේ ඉන්න කියලා. එතකොට චිත්‍රපටයක් කියන්නේ ඇත්තටම එක දිගට තියෙන රූප රාමු නෙවෙයි කියලා අපි කතා කරන්නේ. ඒක තප්පරයකට රූප රාමු ෆ්‍රේම් රේට් FPS කියලා කියන්නේ 24 වෙන්න පුළුවන් 30 වෙන්න පුළුවන් 50 වෙන්න පුළුවන් 60 වෙන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයෙන් වේගයකින් යන ෆ්‍රේම්ස් අර පොත අර කෝටු මිනිස්සයා ඇඳලා පිටුවේ හැම පොත් පිටුවක මේ පොත පෙරලා වේගය කියලා හිතන්නකෝ. අන්නේ වේගය අනුව තමයි මේකේ අර ෆ්ලෝ එක නිර්ණය කරන්නේ. ඒතර අපේ සිතත් ඒ වගේ තමයි. චිත්තක්ෂණ කෝටි ලක්ෂ ගාණක් ඇති වෙලා නැති වෙලා යනවා. ඕක ඇති වෙන්නේ උපාද ටිති භංග කියන ස්වභාවයකින්. ඒ භවාංග සම්තතිය නිසා තමයි අපිට කැඩී බිඳී යන ස්වභාවය පේන්නේ නැතුව එක දිගට ගලණයක් ගලාගෙන යාමක් පමණක් හැටියට පේන්නේ. අපි දකින්නේ එක දිගට ගලාගෙන යන ජීවිතයක්. ඔන්න ඔය වගේම තමයි ට්‍රූමන්ගේ ස්ටුඩියෝ එකේ තියෙන ස්මූත් ගතියත් අන්නේ හා සමානයි. ඒ තරම්ම ස්මූත් නිසා ඔහුට කිසිම ප්‍රශ්නයක් ඇතිවන්නේ නැහැ කිසිම දෙයක් පිළිබඳව. මෙන්න මේ හේතුව නිසා තමයි අපිටත් හිතෙන්නේ මම ඊයේ හිටපු කෙනාමයි. අදත් ඉන්නේ හෙටත් ඉන්නේ මමම තමයි ඉතින්. නමුත් පරමාර්ථාර්ථයෙන් ගත්තොත් එහෙම ධර්මයේහි මේ සමස්තයම නාම රූප පරම්පරාව. අපි මේ ලෝකය දකින්නේ නිකන් නෙවෙයි. අපි දකින්නේ විපල්ලාස හතරක් කරහා. අනිච්චේ නිච්ච සංඤී අනිත්‍ය දේ නිට්ටයයි ස්ථිරයි කියලා ගන්නවා. දුක්ඛේ සුඛ සංඤී දුකගෙන දෙන දේ සැපක් කියලා අපි ගන්නවා. අපි රාගයෙන් යමකට බැඳෙනකොට හිතන්නේ ඒක සැපයි කියලානේ. නමුත් ඒක ගිනි ගොඩක්. රාගය කියන්නේ ගිනි ගොඩක්. අනත්තනී අත්ත සංඤී. තමන්ගේ වශගේ නැති දේ තමන්ගේ කරගන්නවා. අසුභේ සුභ සංඤී. පිළිකුල් සහගත දේ පවා ලස්සනයි කියලා දකිනවා. මේ විපල්ලාස හතර තමයි ස්ක්‍රිප්ට් එක. මාර්යා අපට ලියලා දීපු පිටපත තමයි මේක. අපි කරන්නේ ඒකට අනුව රංගපාන එක නොදැනුවත්වම. අර කවුද අතීතයේ කියලා තිබුණේ අපි සියලු දෙනාම රංගමණ්ඩලක රංගපාන නළුවන් පමණයි කියලා. ඒ රංගනය තමයි අපි මේ කරන්නේ ඇත්තටම. ට්‍රූමන් මේ චරිතය ප්‍රධාන චරිතය මේ කතාවේ කවදාවත් හිතන්නේ නැහැ එළියට යන්න. මොකද එළියක් ගැන ඔහුට අදහසක් නැත. මේ ජීවිතයට ඇඩික්ට් වෙලා ඉවරයි පුද්ගලයා. ධර්මයේ මේකට කියන්නේ ආසව කියලා. කාමාසව, භවාසව, අවිජ්ජාසව. මේ ආසව කියලා කියන්නේ අපිව මත් කරන දේවල්. කාමාසව කියලා කියන්නේ පංච ඉන්ද්‍රිය පිනවන්න තියෙන ආසාවට අපි මත් වෙලා ඉන්නේ. භවාසව කියලා කියන්නේ දිගටම පවතින. ආය ඉපදෙන්න තියෙන ආසාව. මම දැකලා තියෙනවා මිනිසුන් කියනවා මේ ධර්මය ඊටාම හොඳයි. මොකරි භාග්‍යතුන් වහන්සේගේ මොකක් එකක් YouTube එකේ හරි යනකොට අපි කියන්නේ නැවත ඉපදෙන වාරයක් පාසා බෞද්ධම වෙලා ඉපදෙන්න. ඒ කියන්නේ ආසාව හිතනකොට නැවත ඉපදෙන්න. දැන් යම් කිසි කෙනෙක් නිවැරදිව මාර්ගය යනවා නම් ඔහු මේ භවය අවසන් කරන්න හිතන්නේ. නමුත් බොහෝ පිරිස හිතන්නේ මොකද්ද? නැවත ඉපදෙන වාරයක් පාසා මම බෞද්ධම වේවා. අතර භාග්‍යතුන් වහන්සේගේ මාර්ගයද නැත වෙනම එකක්. ඊළඟට තියෙන්නේ දැන් අපි කතා කරා කාමාසව, භවාසව, ඊළඟට අවිජ්ජාසව. සත්‍ය නොදන්නාකම. සත්‍ය නොදන්නාකම පවා මත්වීමක්. මේ ආසව නිසා තමයි සසරේ යන ගමනට, අනුසෝතගාමී ගමනට අපි කැමති. අපි හිතන්නේ මොකද? අවුලක් නැහැ, පොඩි ප්‍රශ්න තිබ්බට ජීවිතේ හරි ෂෝක්. මට පවා කතා කරලා තියෙන තරුණ පිරිස ඇවිල්ලා මාත් එක්ක කතා කරලා මට කියන්නේ හාමුදුරනේ අපිට මාර්ගයට එන්න බයයි. මේ ඔක්කොම ෆන් එක නැති වෙනවනේ. මම කියනවා නෑ ෆන් එක ආරම්භ වන්නේ එතනින් තමයි. හැබැයි ඔබගේ මනසට අනුව ඔබ විනෝදය කියලා කියන දේ ඇත්තටම අවසන් වෙනවා. මොකද ඕක ඇවිල්ලා ලාමක විනෝදයක් ගැන ඔබ කතා කරන්නේ. භාගතුන් වහන්සේ කියන මොකද? රමණීයානි අරඤ්ඤානි යත්තන රමති ජනෝ වීතරාග රමිෂ්‍යන්ති නතේ කාම ගවසිනෝ. දැන් මේ කොටසෙන් මම කතා කරන ප්‍රධාන තර්කය තමයි අපිට ප්‍රශ්න නැත්තේ අපි නිවැරදි නිසා නෙවෙයි. අපිට ප්‍රශ්න නැත්තේ අපි බොරුවක් ඇතුලේ හොඳටම නිදාගෙන ඉන්න නිසා. දැන් මේ ට්‍රූමන් කියලා අපි කතා කරන මේ ප්‍රධාන චරිතය පවා ප්‍රශ්න කරන්න පටන් ගත්තේ ඇත්ත හොයන්න ගත්ත දවසේ ඉඳලම විතරයි. මම මේ මූලික අවදියේ ඉන්න පුද්ගලයාට ගරහනව නෙවෙයි. හරිද? නමුත් මම මේ යමක් පෙන්වා දෙන්න හදන්නේ අපි පින්කම් කර සාම්ප්‍රදායිකව පන්සල් ගිහිල්ලා ලබන භවයකදී දිව්‍ය ලෝක යන්න ලබන භවයක බෞද්ධයෙන්ම වෙන්න ප්‍රාර්ථනා කරන තාක්කල් මායя අපිට කරදරයක් කරන්නේ නැත. මොකද අපි තාම ඉන්නේ ඒ පුද්ගලයාගේ ස්ටුඩියෝ එක ඇතුලේ ස්ක්‍රිප්ට් එකට අනුව අපි ඇක්ට් එක කරන ගම. අපි තාම ඒ පුද්ගලයාගේ නළුවෝ. නමුත් යම් කිසි දවසක
ඔබට හිතනවා නම් මේ යන විදියේ මොකක් හරි අවුලක් තිබෙනවා. මේක බොරුවක් තිබෙනවා. මේකේ මොකක් හරි ප්‍රශ්නයක් තිබෙනවා කියලා. අන්න එදාට තමයි ඔබට මේ ස්ටුඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් පේන්නේ. ඔබ හිතන්න දැන් ස්ටුඩියෝ එකේ මොකක් හරි ලයිට් එකක් කඩාගෙන වටනවා බිමට. බිමට වටුනන් පස්සේ අපිට පේන්නේ මොකක් හරි මෙතන අවුලක් තියෙන මේක මෙහෙම තිබුණා කියලා. දැන් මෙතන තිබිච්ච එක මොකද්ද උනේ? හැබැයි මේ ලයිට් එක වටිච්ච එක පවා මෙච්චර කල් ලයිට් වැටුණත් අපිට පෙනුනේ නැත. මම ඒක පැහැදිලි කරන්න මම මෙහෙම කතාවක් කරනවා. ඔබ අසා ඇති ලෝකේ රුසියාව, චීනය වගේ, ඇමරිකාව වගේ රටවල් වල ඉන්නවා ස්ලීපර් ඒජන්ට් කියලා. ඒ කියන්නේ කුඩා කාලයේ ඉඳගෙන දරුවෙක්ව පුහුණු කරනවා මේ ඔත්තුකාරයෙක් කරවන්න. ඒ ඔත්තුකාරයට සම්පූර්ණ හැකියාවන් සහිත ඔත්තුකාරයෙක් කරලා ඉවරලා ඒ දරුවා හදන්නෙත් ස්ටුඩියෝ එක වගේ තමයි. මේ ඇත්ත කතාවක්. ස්ටුඩියෝ එකේම හදලා ඒ ඇමරිකානු භාෂාව ගොනලා ඇමරිකානු ඉස්කෝලේට ඇමරිකානු ටීවී ඔක්කොම පෙන්වලා ඉවරලා ඒ පුද්ගලයා එහෙම හදලා ඉවරලා ඇමරිකාවට යවනවා පසුකාලීනව. යවලා ඉවරලා ඒ පුද්ගලයා දන්නේ නැතුව ඒ ආකාරයෙන් ජීවත් වෙමින් සිටිනවා. හැබැයි එක මොහොතක ඒ පුද්ගලයාට එනවා දුරකථන ඇමතුමක් අවුරුදු අපි හිතමු 10ක් 15ක් 18කට පස්සේ. ඒ පුද්ගලයෙක් යම්කිසි කෙනෙක් අනිත් පැත්තේ දුරකථනයෙන් කතා කරලා යම්කිසි කෝඩ් එකක් කියනවා. ඒ වචනේ ඇහුණු සැනින්ම අර සාමාන්‍ය මෙතෙක් කල හිටපු සාමාන්‍ය පුද්ගලයාගේ සම්පූර්ණ චරිතය වෙනස් වෙනවා. එක පාරට මේ පුද්ගලයාට සටන් ක්‍රම මතක් වෙනවා, භාෂා දැනුම, ආයුධ හසුරවන ආකාරය මතක් වෙනවා. ඒ කියන්නේ අලුතෙන් ඉගෙන ගන්න හේතුවක් නැත. රිකෝල් එක විතරයි අවශ්‍ය කරන්නේ. දැන් ඔබ හිතන්න අපේ ජීවිතවලත් දැන් මෙතන මේ දේශනාව අහන බොහෝ පිරිස් ඇති එක පාරට මේ ධර්මයට ආපු. මම ඒ ආපු විදිය තමයි මම පෙන්වන්න හදන්නේ. ට්‍රූමන් උනත් එකපාර අවදි වෙන්න උන හේතුව. දැන් අපේ ජීවිතවලත් අපි යම් කාලයක් ඔන්න ඔය ස්ලීප් ඒජන්ට් වගේ ඩීප් කව එකක ඉන්නවා කියලා හිතන්නකෝ. ඒක අපි දන්නෙත් නැහැ. පව් කරමින් කාලය කාදමමින් ඔය ඉන්නවා. අපේ අතීතයේ තිබිච්ච පාරමිතාවයන් ඒ පාරමිතාවල බලයන් ඇතුළේ නිදාගෙන සිටින්නේ. යම් දවසක කල්යාණ මිත්‍රයෙක් හෝ පොතක දකපු වචනයක් කෝඩ් වර්ඩ් එකක් එකපාරට මේ පාස්වර්ඩ් එකක් වගේ ඔබට ඇහෙන්න පටන් ගන්නවා. ඒ ඇහිච්ච දවසේම ඔබ එකපාරට සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. කෙනෙක්ට ඇඬෙන්න පුළුවන්, කඳුළු වැగిරෙන්න පුළුවන් යම්කිසි ධර්මතාවයක් ඇහෙනකොට ඔබට ශාරීරික පණ නැති වෙලා ඔබ වැටෙන්න පුළුවන්. ඔබ කල්පනා කරන්න පුළුවන් අර කෝඩ් වර්ඩ් එක ස්ලීපර් ඒජන්ට් කෙනෙක්ට කෝඩ් එක ඇහිච්ච ගමන් සම්පූර්ණ මෙච්චර කල් කරපු කතන්දරේ වෙනස් කළ සම්පූර්ණම අවදිමත් භාවයකට එකපාරටපත් වෙනවා. ඔබයි දන්න අපි අනන්ත සංසාරයේ බෝධිසත්ව ගුණ පුරලා තියෙනවා. අපි දන්න ඇති වුණාට දන් දීලා තියෙනවා, සිල් රැකලා තියෙනවා, භාවනා කරලා තියෙනවා. දැන් මේ කරපු කුසල කර්ම ශක්තිය කවදාවත් අතුරුදහන් වන්නේ නැහැ. ඒවා අපේ භවාංග සිතේ තැම්පත් වෙලා තිබෙනවා. මේක හරියට බැංකුවක දාපු නිකන් ෆික්ස් ඩිපොසිට් එකක් කියලා හිතන්නකෝ. කල් පිරෙනකන් අපිට ඒක ගන්න බෑ. විශේෂ අවස්ථාවල ගන්න හැකියාවකුත් තියෙනවා. ඒක පසුව කතා කරමු අපි. නමුත් සාමාන්‍යයෙන් ඒක ගන්න පුළුවන් වෙන්නේ කල් පිරුණෙන් පස්සේ තමයි නිවැරදි පොලියත් එක ගන්න පුළුවන් අපිට. දැන් අපිට හිතනවා අපි අයාලේ ගිය අවුරුදු 28ක් 30ක් එකපාරට අපිට ධර්මය ඇහෙන්න පටන් ගන්නවා. එතකොට මේ අයාලේ ගිය කාලය කියලා කියන්නේ අර තැම්පතුවේ කල් පිරෙනකන් අපි බලාගෙන හිටපු කාලය වගේ. එතකොට ස්ලීපර් ඒජන්ට් කෙනෙක් වුණත් අපි කතා කර අවදි වෙන්න නම් නියමිත කාලය එනකන් ඉන්න ඕන. ඉතින් මම හිතනවා බොහෝ පිරිසක් මේක අහන ගැඹුරු ධර්මයක් සොයන මිනිසුන් වෙන්න ඕන. එතකොට මේ මිනිස්සු ඔබ මේ මාර්ගයේ ඇවිල්ලා එක පාරට ටර්නින් පොයින්ට් එකක් වෙච්ච දවස ඔබට ටර්න් වෙච්ච දවස ඔබට මතක ඇති. එතකොට අවුරුදු 10ක් ඔබ ආව නිකන් අයාලේ කියලා. අවුරුදු 10 නේ අවුරුදු 30ක් 40ක් ඔබ ආව කියලා හිතන්නකෝ. ඒ 30 40 තුලම මේ ධර්මය ඔබට ඇහෙන්නේ නැති. ඇහුණට ඔබ ගණන් ගත්තේ නැත. මොකද ඒකතන ධර්මයට අනුව කාල සම්පත්තිය තිබුණේ නැත. නමුත් දැන් වෙලාවත් ඇවිල්ලා දැන් පොඩි වචනයක් ඇහුණ ගමන්ම මොකද්ද වෙන්නේ? ආරම්මන පච්චයෙන් අර යට තිබුණු යෝධ කුසල බලය ඒක එක පාට උඩට ගෙනල්ලා දෙනවා. ගිනි කන්දක් පුපුරනවා කියලා හිතන්නකෝ. අපේ ඇඟේ තියෙනවා නිද්‍රාගත ඥාන. මේවා තියෙනවා හැබැයි වැඩ නැහැ. ඔෆ් කරලා තියෙන්නේ. මේ ඥාන වැඩ කරන්න නම් බාහිරින් යම් සංඥාවක් එන්න ඕන. විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා කෙනෙක් දැඩි පීඩනයටපත් වුණාන් පස්සේ නැත්නම් හිතට ලොකු වැදීමක් වුණාන් පස්සේ රසායනික ක්‍රියාවලියක් කරා මෙතලේෂන් හරහා අර නිදාගෙන හිටපු ඥාන එකපාරටම ඇක්ටිවේට් වෙ හැකියි. අර ස්ලීප් ඒජන්ට්ගේ කතාව වගේම තමයි. ඔබ හිතන්න ඔබ අසාය ඇති පත්‍රවල දැකලා ඇති
අම්මා යට වෙනවා වාහනයකට හරි කොන්ක්‍රීට් කණුවකට හරි එකපාරට පුතා පොඩි පුතා ශක්තියක් නැති පුතා එකපාරට කණුව අයින් කරනවා විසි කරලා දානවා උස්සලා. දැන් ඔබටත් වෙලා ඇති මේ වගේ සිද්ධි. ඔබේ හිත මිත්‍රාදියෙක් ළඟම සමීපයක මොකක් හරි එකකට යටුනොත් ඔබට හිතා ගන්න බැරි ප්‍රමාණයේ ශක්තියක් එනවා ඇඟට. එතකොට ඒ ශක්තිය නිද්‍රාගත ඔබ තුල තිබුණා. නමුත් අර හේතුවක් සකස් වුණේ ඔබට ඒක ගැනීමට තරම්. අන්න ඒ වගේ තමයි අපට එකපාරට සසර පිළිබඳ බයක් ඇති වෙනවා. ජීවිතේ හිස් බවක් දැනෙනවා. මේ එක්ක හිස් බවක් ගැඹුරෙන් දැනෙනවා, එක්ක සසරේ බය ගැඹුරෙන් දැනනකොටම තමයි අර රසායනික ට්‍රිගර් එක වෙන්නේ. අන්නේ මොහොතේ ඔබේ මොලේ ස්නායු ජාලාවක් අලුත් විදිහකට හැඩ ගැහිම සිද්ධ වෙනවා. ඇත්තටම ඔබට තේරුම් ගන්නව බැරි ගැඹුරු ධර්මයන් දැන් නිකම්ම තේරෙනවා සරල ලෙස. ඒ කියන්නේ යම්කිසි කෝඩින් සිස්ටම් එකක් තියෙනවා ඔබට තේරෙන්නේ නැති. අපි අලුත් සොෆ්ට්වෙයාර් එකක් කම්පියුටර් දාපු ගමන් මෙන්න කෝඩින් එක රන් වෙන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ අපේ තුල යම්කිසි අවදිමත් භාවයක් ඇති වෙච්ච ගමන් අර නිද්‍රාගත ධර්ම හැකියාවන් සියල්ලම ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. අපිට තේරෙනවා මේ කුරුල්ල කෑ ගහනකොට මේ හුලං හමනකොට අපිට බොහෝ ධර්මතා තේරෙනවා කියලා. බොහෝ අය අහනවා අපිට කොහොමද එකපාරට මෙච්චර ගැඹුරු ධර්මයක් අවබෝධ වුනේ කියලා. උත්තරය අරක තමයි. දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම මේට්‍රික්ස් කියන චිත්‍රපටයේදී නියෝ කියන චරිතය ප්‍රධාන චරිතය ඒකෙදී සටන් කලාව ඉගෙනගෙන තිබුණ කෙනෙක් නෙවෙයි. නමුත් ඔළුවට ප්‍රෝග්‍රෑම් කරනවා මෙන්න මෙහෙම සටන් කරා. ඒ වගේම තමයි මේ පාරමී පුරපු කෙනෙක් ඉන්නවා නම් පෙර මේ පාඨමාලාව හදාරපු ඔහුට මේ ධර්මතා කියනකොට අලුත් දෙයක් ඉගෙන ගන්නවා කියලා හිතෙන්නේ නැහැ. බොහෝ වෙලාවට ඔබ දේශකයෙක්ගේ හෝ යම්කිසි ධර්මතා විමසනකොට ඔබට හිතෙන්නේ මේක හරි. මේක ඇත්ත. නැතු ඔබට එහෙමද? එහෙම වෙන්නේ නැති. එහෙම එකක් නෙවෙයි උපකල්පන නෙවෙයි. ඔබ දන්නව ඔබ ගා වචන තිබුණ නැහැ මෙතෙක් කාල. අන්න එහෙම තමයි ඔබ අර පෙර පාරමී පුරපු කෙනෙක්ද කියලා අපි වන්නේ. අරම පිරිසුත් ඉන්නවා. ඇත්ත වෙන්නේ නැති කියලා පිළිගන්න පිරිසුත් ඉන්නවා. ශ්‍රද්ධාව මත. නමුත් බොහෝ පිරිසක් ඉන්නවා. ඊටාම බුද්ධිමත් පිරිසක් හරියට හරි. ඇත්තම ඇත්ත. මේක ඇත්ත. දැන් මට හම්බෙලා තියෙන පිරිස. ඒගොල්ලන්ගේ වචන නැතික ප්‍රශ්නේ තියෙන්නේ. අර කෝඩ් එක හෙල් නැතික විතරයි. අභිධර්මයේ මේකට කියන වචනයක් තියෙනවා ඥාන සම්පයුක්ත මහා කුසල්සිත කියලා. ප්‍රඥාවෙන්න තනියම නෙවෙයි. සතිය සහ වීරිය එකතු වෙලා. එක පොකුරට කියලා කියන්නේ මොකද සහජාත පච්චේන්. ඔබ ජීවිතයේ අවදි වුණ මොහොත සිහිපත් කරොත් එහෙම ඒක හම්බෙන් සිදු වුණ සිද්ධියක් නෙවෙයි. ඒක සැලසුම් සහගත පිපිරීම. ඒක පුද්ගලයෙක් නැවත විමර්ශන කරලා බැලුවොත් විතරයි පේන්නේ. ඔබ මේ ආත්මේ අයාලේ ගියයි කියලා අපි කියවන කාලය. ඒ අයාලේ ගිය කාලයම ඇත්තටම නිස්සාර බව වැටහෙන්න ඕන නිසාම ගිය කාලයක්. ඒ වේදනාව තමයි අර ඥාන ස්විච් එක ඔන් කරන්න උදව් වුණේ ඔබට. දැන් කෝඩ් වර්ඩ් එක ඔබට වැදිලා තියෙන කියලා හිතමු. ඔබේ ස්ලීප් ඒජන්ට් අවදි වෙලා ඉවරයි. දැන් නමුත් අපිට සිද්ධ වෙන්නේ අපි දැන් කරගෙන යන්නේ මොකද පරණ පුරුද්දට මේ සසරේ ගමන් කිරීම. හැබැයි මතක තියාගන්න ඕන මේ ස්ලීප් ඒජන්ට් කියන ස්වභාවය හැරුණ ගමම්ම ඒ සිස්ටම් එක අවදි වුණා කියලා දැනගන්නවා. හතුරන් ඒක දැනගන්නවා හරි අවදි වෙලා තියෙන්නේ කියලා. මෙච්චර කල් හතුරු නෙවෙයි මෙන්න දැන් එකපාරට හතුරන් නිර්මාණය වුණා. The Matrix කියන ෆිල්ම් එකේ ගත්තොත් එහෙම උදාහරණයක් විදිහට ඒජන්ට් ස්මිත්ලා ගොඩක් එනවනේ. ඒ ඒජන්ට් ස්මිත්ලාට දැනගන්න ලැබෙනවා මෙන්න මෙයා හැරුණායි කියලා. නියෝ. ඒ වගේම සිද්ධාත අපේ සිද්ධ වන්නේ. දැන් මොකද්ද වෙන්නේ? පද්ධතියෙන් දෙන්න පුළුවන් ධර්මතුම ප්‍රතිපහාර අපිට දෙන්න පටන් ගන්නවා. සාමාන්‍ය චිත්‍රපටවල නම් වෙනස වීරය දිනන එක. නමුත් මේ අපේ ජීවිතයේ මැට්‍රික්ස් එක ඇතුලේ වෙන්නේ ඒක අනිත් පැත්ත සම්පූර්ණයෙන්ම. ඒ මොකද පද්ධතිය කවදාවත් කැමති නෑ තමාට ශක්තිය ලබා දෙන ඒ තාපය ලබා දෙන මායාගේ ඔබ හිතන්න මායා නඩත්තු වන්නේ අපගේ ශරීරයෙන් පිටවන තාපය නිසා. තාපය කියලා කියන්නේ ගින්දර නිසා. ඒකයි ඔබ වෙනස් වෙන්න හතපු ගාම්ම ඔබ සිල් ගත්තාද? පොයට සිල් අරගෙන ගෙදර යනකොට කවදාවත් රණ්ඩු නොවෙච්ච ගෙදර රණ්ඩු. ඔබ අද හිතා ගන්නවා මම ජීවිතේට ආයෙත් තරහ ගන්නෑ, මම රාග ගන්නෑ, මම වෙනස්ම පුද්ගලයෙක් වෙනවයි කියලා. මෙන්න බලන තන රාගය ආවිස්සෙන දේවල්. මෙන්න බලන තන නිකම් පාර යනකොට මිනිස්සෙක් ඇඟේ හැප්පිලා යනවා නිකම්. මේ කවදාවත් හැප්පුන්නේ නැහැ. මේ ඔබ හිතලා වෙලා මම මේක මේ හැමදේම මම පිළිගන්නවා මම නැවත මේ කලබල වෙන්නේ නැහැ මේ ලෝකේ වෙන පැටර්න් එකට මම එකඟ වෙනවා. ඒ කියන්නේ වෙන දේ වෙච්ච අය මම බලාගෙන ඉන්නවා වගේ එකක් හිතච්ච ගමන් වාහනේ නැගලා යනවා කියන වාහනේ කැඩෙනවා දෙතුන් පාටම කැඩෙනවා. ඒ කියන්නේ ප්‍රතිප්‍රහාර ලැබෙනවා සිස්ටම් එකෙන් ඔබට හිතා ගන්න බැරි ආකාරයි. දැන් ට්‍රූමන් ෂෝ එකේදී වුණත් ඒ පුද්ගලයා අවසානයේදී ඒක බැලුවොත් ඔබට තේරෙවි අවසානයේ මෙතනින් ගැලවිලා යනවයි කියලා. ඒ පුද්ගලයාගේ කිම්ම නෙමෙයි මම කියන්නේ
යන්න පටන් ගත්තලා සුලි සුලං කුණාටු රැලි ගහලා බෝට්ටුව තනිකර එපාම කරනවා යන එක. ඒකයි අපි වුණත් අපි වෙනස් වෙනවා කියලා හෙට අද ඉඳන් මම වෙනස් වෙනවා කියලා හිතලා විනාඩි 10ක් යන කලින් වෙනදට වඩා ප්‍රශ්න ඇවිල්ලා අපි දන්නේම නැතුව අපි නැවතත් අර හිටපු විදිය හොඳයි කියන වගේ තත්ත්වයට නැවතත්පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ යම්කිසි දෙයක් වුණ ගමන් ඒකට ප්‍රතිප්‍රහාර හැටියට අපේ කේන්ති අවිස්සෙන්න ඕන. අපේ රාගය අවිස්සෙන්න ඕන. ඔක තමයි ස්ක්‍රිප්ට් එක. ඒ ස්ක්‍රිප්ට් එක අනුව තමයි ශක්තිය ලැබෙන්නේ මායයට සංසාරයට ජීවත් වෙන්න විඥාණයට නාම රූප. ඒක ලැබෙන්නේ නැහැ කියන්නේ ඒකේ අවසානය. ඒතකොට ඒකේ අවසානය වෙන්නේ විඥානය කොයි වෙලාවකවත් කැමති වෙන්නේ නැහැ නේ ඒක මරණයටපත් වෙන්න. ඒක නිසා පුළුවන් තරම් ප්‍රහාර එල්ල කිරීම තමයි සිදු කරන්නේ. ඒක නිසා අපි එළියට පයින්න හදනකොටම මුළු විශ්වයම එකතු වෙලා අපිට ආපහු එපා වෙන තත්ත්වෙටම ප්‍රතිපහාර දෙනවා. ඒ ප්‍රතිප්‍රහාර පිළිබඳව අභිධර්මයේ හොඳම උත්තරය තමයි ආසේවන පච්චය. හිතන්න වේගයෙන් ගමන් කරන කෝච්චියක් තිබෙනවා. ඒ ගමනාන්තය තමයි අකුසල. එකපාරටම ඔබ තීරණය කරනවා නෑ මම මේ කෝච්චියෙන් එළියට යනවා. එතකොට එන්ජිම මොකද්ද සිත? කෝච්චියේ පෙට්ටි ටික මොකද්ද සසර පුරුදු? අර පරණ මොමන්ටම් පරණ වේගයෙන්ම තමයි එන්නේ. අපි එන්ජිම කියන සිත නැවැත්තුවට කෝච්චියේ පෙට්ටි ටික කියන සසර පුරුදු තාම එන්නේ අර පරණ වේගයෙන්මයි. අපි කල්ප ගණන් පුරුදු කළත් කරපු තරහා, කම්මැලිකම, රාගය, ද්වේෂික ස්වභාවය ඒ සියල්ලම අපි සිල්වත් වෙන්න හදපු ගමන්ම පරණ වේගයෙන්ම ඇවිල්ලා අපි යගේ හප්පගෙන යනවා. සිත නැවැත්තුවට වේගය අඩාල කරපු නැති නිසා කඩාගෙන යනවා. ආසව ධර්මයන් අපිට ඇවිල්ලා මොකද්ද කියන්නේ? ඔය පාර වැරදි ඕකේ නෙමෙයි අපි මෙච්චර කල් ගියේ මෙන්න මේ පාර ගියේ. මෙන්න මේකම යන්න මේකෙම යන්න කියලා අර ප්‍රශ්න ටික ගහලා අපේ ඔළුවට දානවා. විද්‍යාපැත්තෙන් බැලුවොත් අපේ සිරුර සහ මනස හැදිලා තියෙන්නේ වෙනස් නොවි තියෙන්නේ. මේකට කියන්නේ හෝමියෝස්ටේසිස් කියලා. එතකොට මේ ස්වභාවයෙන් ශරීරයේ උෂ්ණත්වය නියතව තබා ගන්නවා වගේම අපේ මොළය කැමැති දන්න පුරුදු රටාව තියාගන්න උත්සාහ කරනවා. ඔබ එතකොට ඕකට බාහිරව ගිහිල්ලා භාවනා කරන්න හෝ සිල් රැකන්න පටන් ගත්තයි කියලා කියන්නේ මොළය දකින්නේ මොකද්ද මේක අනුතරක් හැටියට. මේක අසාමාන්‍යයි. එතකොට මොළයේ තිබෙන ඇමිග්ඩලා එක බිය ඇති කරන මධ්‍යස්ථානය කියලා කියන්නේ ඕකට ක්‍රියාත්මක වෙලා මොකද්ද වෙන්නේ? ආතති හෝමෝනය මුදා වෙනවා. ප්‍රතිඵලය මොකද්ද? නිකන් ඉන්න කොටත් ඇඟට අමාරුයි වගේ. හිතට ලොකු නොසන්සුන්කමක් දකිනවා. ආතතියක් දැනෙනවා. පොඩි දෙයකට කේන්ති යනවා. මේ ඔක්කොම කරන්නේ මොළය විසින්මයි. අරමුණ මේක ඔය අලුත් වැඩේ නවත්තපන්. පරණ විදියටම කාලා බීලා ඉඳපන් කියන එක තමයි කරන්නේ. හැබැයි මේක අපි දකින්න ඕන මේක ශරීරයේ සිදුවන ශාරීරික රසායනික ප්‍රශ්නයක් විතරක් නෙවෙයි ඊට වඩා එහා ගිය දෙයක්. ඔබ හිතන්න ඔබ හොඳ වැඩක් කරන්න පටන් ගත්ත ගමන් ගෙදර මිනිස්සු බල්ලා පූසා යාළුවා සමාජය එකපාරටම ඔබේ ඇඟට එන්න ගොඩ වෙන්න පටන් ගන්නවා. අර මේ මේට්‍රික්ස් මූවි එකේ ඒජන්ට් ස්මිත්ලා වගේ තමයි හැසිරෙන්නේ. ඒකට හේතුව තමයි උපනිස්ස පච්චයෙන් උපනිස්ස ප්‍රත්‍යයෙන් මායя දන්නවා ඔබගේ දුර්වල තැන. ඒක දන්නවා ඔබව කාව පාවිච්චි කරලාද කේන්ති ගස්සන්න පුළුවන්. හරියටම මේ වෙලාවට අපිත් අත්දැකීමෙන් දන්නවා ඒ පුද්ගලයාම ඇවිල්ලා වචනයක් කියලා ඔබ පරණ ට්‍රැක් එකටම ඇදලා දානවා. මේ එන්නේ අනුන්ගේ ප්‍රශ්න නෙවෙයි හැබැයි. මේ එන්නේ ඔබගේම අතීත අකුසල් කර්ම ශක්තිය. බාහිර පුද්ගලයා අරහා ක්‍රියාත්මක වීම පමණ වෙත සිදුවන්නේ. මායя කියන්නේ අපිව සසරේ රඳවා ගන්න බලවේගය. ඔබ නිදාගෙන ඉන්නකම් මායя ඔබගේ හොඳම යාළුවෙක්. ඔබ නැගිටින්න හදනකොට තමයි භාගතුන් වහන්සේ කියන්නේ ඔබ ධර්ම මාර්ගයට එන්නකොට මායя උරහිසේ ඔබේ වාඩිනොයි කියලා. උරහිසේ වාඩිනා හොඳ අවධානයෙන් අපි දිහා බලාගෙන ඉන්න පුළුවන්. ගන්න ක්‍රියාමාර්ග අන්න ඒක තමයි මේ ධර්ම මාර්ගයට ආවොත් ඔබට එන බාධා හිතා ගන්න බෑ. නමුත් පුද්ගලයා ප්‍රඥාවන්ත නම් එන බාධා හඳුනා ගන්නවා. හරි මම අනුසෝතගාමීව නෙවෙයි පටිසෝතගාමීව ගමන් කරන්නේ. ඒක නිසා තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ගඟක් දිගේ පහළට පීනනකොට ඒකේ වතුර පාර සැරට දැනෙන්නේ නැහැ. මොකද අකුසල් පාරේ යනකොට ඒක ලොකුවට දැනෙන්නේ නැහැ. ගඟක් හරස් කරලා උඩුගම් බලා පීනන්න යමෙක් උත්සාහ කරා නම් තමයි වතුරේ සැර පාර දැනෙන්නේ. එන්න ගල් මුල් වල වදිනකොට තමයි දැනෙන්නේ ඒකේ අමාරුව. ඒක නිසා කරදර එන තරමට ඔබ හිතන්න ඕන සිස්ටම් එක අවුල් ගිහිල්ලා තියෙන්නේ. මේ ප්‍රතිප්‍රහාර තමයි අපිට ලැබෙන්නේ මම අවදි වෙන්න උත්සාහ කරන නිසා. ඒ කියන්නේ මේක සිද්ධ වෙච්ච ගාම්ම දැඩි අවධානයක ඔබ නොසිටියොත් එහෙම අපි කතා කරමු උදාහරණයක් වශයෙන් කවුරු හරි ඔබට බයිනවා දැන්. දැන් ඔබ අවදි වෙලා ඉන්නේ හොඳද? මේ වෙලාවේ ඔබේ හිත ඇතුලේ සිද්ධ වන දේ තමයි මුළු සසර ගමනම තීරණය කරන්නේ. දැන් මේට්‍රික්ස් චිත්‍රපටියේ ප්‍රසිද්ධම දර්ශනයක් තියෙනවා. නියෝ දකින්නවා කළු පූසෙක් යනවා. ඊට පස්සේ ආය තප්පරක ඒ විදිහට මේ පූස යනවා.
ඕක ෆ්‍රෙන්ච් වචනේ තියෙන දේජා වූ කියලා. එතකොට ඕකේ පුද්ගල කණ්ඩායම අහනවා මොකද්ද ඔය දැක්කේ කියලා. ඒගොල්ලෝ තීරණය කරනවා මේක ග්ලිච් එකක් කියලා. මේ සිස්ටම් එකේ තියෙන ග්ලිච් එකක්. මේ ලූප් එකේ තියෙන ග්ලිච් එකක්. ඒ කියන්නේ මේකේ යමක් වෙනස් කිරීමක් සිදු කරා ඒගොල්ලෝ. ඇයි ඔබගේ ඒ ග්ලිච් එක උනායින් පස්සේ ග්ලිච් එක තමයි අපේ ඇඟේ ඇවිල්ලා හැප්පෙන මිනිස්සු. නැවතර අපි හරි පාරේ යවන්න තමයි ඒක කරන්නේ. අපි යන පාර වැරදිය නිවැරදි පාර කියන අපි අර මේ ගඟේ පල්ලෙහාට ගලාගෙන යන්න. උඩට පීනන්න හදන්න එපා කියලා තමයි අපිට කියන්නේ. ඒක නිසා එකම විදිහේ ප්‍රශ්නනේ අපිට කොයි වෙලෙත් එන්නේ. ඔබ හිතන ජීවිතේ අලුත් ඒවා නෙවෙයි. ඒකේ වෙන වෙන පැතිකඩයන් තියෙන්න පුළුවන්. අද මෙයා බයිනෝ හෙට වෙන කෙනෙක් බයිනෝ. ඒ බයින නිසා අපි කේන්ති ගන්නවා. අපි දන්නේම නැතුව ඒ වගේම තව ලූප් එකකට සෙට් වෙලා. මෙන්න මේක දකින්න එක තමයි මේ ග්ලිච් එක දකින්න එක තමයි ප්‍රඥාව කියලා කියන්නේ. මේ එන්නේ පරණ සිද්ධියමයි. මම කලින් පාර මේකට අහුණා මම මේ පාරත් අහු වෙනවා. හෙට ලබන පාරත් අහු වෙනවා. නැත්තම් මට පුළුවන් මේකෙන් අහු වෙන්නේ නැති ලයින්ට වෙලා යන්න. විද්‍යාවේ තියෙන ඔබ තේරුම් ගන්න ඕනේ හෙබියන් තියරි කියලා එකක්. එයා කියන්නේ neurons that fire together wire together. ඒ කියන්නේ එකටම ක්‍රියාත්මක වන ස්නායු එකටම බැඳෙනවා. ඒ කියන්නේ ඔබ හිතන්න ඔබට කෙනෙක් බයිනවා. බැන්නොත් මොකද කරන්න වෙන්නේ? ප්‍රතික්‍රියාවක් කිරීම සඳහා නැවත බැනීමක් නේ. එතකොට මේක හරියට අර මොලේ හදපු අධිවේගී මාර්ගයක් වගේ. ප්‍රශ්නයක් ආපු ගමන්ම මොලය කෙලින්ම තෝරගන්නේ අධිවේගී පාර. ඇයි වංගු නැහැ කිසි කරදරයක් නැහැ කෙලින්ම යන්න තියෙන්නේ. කවුරුවක් කෙනෙක් බැනපු ගමන් මෛත්‍රී කරන්න හදන්න උත්සාහ කරන්නේ නැහැ. ඒක සාමාන්‍යයෙන් දුර්ලභ සිද්ධියන්නේ. බැන්නොත් බැන්නා. නමුත් අපිට සිද්ධ වෙනවා ප්‍රශ්නයක් ආපු ගමන්ම මේක ඇවිල්ලා රූපයක්, රූපායතනය සහ ශබ්ද ආයතනයක්. මේක ඇවිල්ලා ආරම්මණයක්. මේක පරණ කර්ම නිසා ලැබුණු විපාකයක් පමණයි. මේකට අපිට කරන්න දෙයක් නැහැ. භාගතුන් වහන්සේට ඔබ තේරුම් ගන්න ඕන විපාක ආවා. බොහෝ විපාක අපිට ආපු හොඳයි කියලා හිතන්න පුළුවන්. නමුත් උන්වහන්සේ ඒවට රියැක්ට් කරන්න ගියද නැත. විපාකයක් ගෙවනවයි කියලා කියන්නේ ඔබ තේරුම් ගන්න ඕන යම්කිසි ගෙවීමක් අපි දැන් ණයක් ගත්ත එකක ගෙවීමක් සිද්ධ වන්නේ. ඒකට අත දාන්න යන්න එපා. නමුත් ගැටලුව තියෙන්නේ අර රූපය දැකලා ඔබගේ සිතේ ඇති වෙනවා ජවන් සිත් හතක්. චිත්ත වීදියක් තුලදී. ඒකෙන් තමයි අපිව නැවත ආමු මට බැන්න නේද? එකපාරට කේන්තිය ගන්නෙ. ඒ කේන්තිය අපි ගත්තොත් අර ආරම්මන ප්‍රත්‍යයට අපි යටත් වුණා. අලුත් අකුසල කර්මයක් සකස් කරලා ගෙවෙන්න ගියා කර්මයක් ඒක ගෙවෙන්න දෙන්නේ නැතුව අලුත් නිර්මාණයක් කරා. නව අකුසල කර්මයක්. නව කර්ම සකස් කළා. ඒ කර්ම විසින් නැවත භවය සකස් කළා. මෙන්න මේක තමයි ලූප්. ඒ නැවත භවය කියන එක තමයි ලූප් එක. නැවත අලුත් ලූප් එක. ග්ලිච් එකක් වුණා ජීවිතේ. ඒ ග්ලිච් එකට අහු වෙලා අර පෙර සිටපු ලූප් එකට නෙවෙයි අපි යන්නේ. නැවත ප්‍රතිනිර්මාණය කරපු ලූප් එකකට තමයි අපි යන්නේ. එතකොට මේ ලූප් එකේ අර ග්ලිච් එක සිද්ධ වෙන්නේ නැත. මොකද ඒකට බෙහෙත් කරලා තියෙන සිස්ටම් එක විසින්. යම් කිසි ප්‍රශ්නයක් එනවා අපි දකිනවා අපි බලනවා මේක අවුලක් තියෙනවා කියලා. දකින්නකොටම ඒකෙන් ප්‍රශ්න ගෙනල්ලා අපිව ආයි දානවා සිස්ටම් එකක් ඇතුළට සංසාර පද්ධතියක් ඇතුළත. ඒ ඇතුලේ අර ප්‍රශ්නේ එන්නේ නැහැ. මොකද ඒක අපිට කලින් ආපු නිසා ඒකට ප්‍රතික්‍රියා කරලා ඒකට ප්‍රතිසංස්කරණය කරලා තමයි අපි ඊළඟ එකට යන්නේ. අන්න ඒ වගේ අපිට හිතා ගන්න බැරි ආකාරයේ සෑම ආරම්මණයකම අපිව ගෙනියන්නේ එකම පැටර්න් එකකට. ඔබ කේන්ති ගන්න මොහොතේම මායя දිනනවා. අපිට හිතනවා අපි හරිම පසුගාමි නෝන්ජල් චරිතයක් කියලා. නමුත් ඒව හිතන එකත් අර ස්ක්‍රිප්ට් එකේම කොටසක් තමයි. මායя සතුටු වෙනවා එක ටොක්කයි ඉන්න ඕන මිනිහා පරණ විදියටම ප්‍රතිචාර දක්වනවා. ඒක නිසා ඔබ තේරුම් ගන්න ඕන මායයට අවශ්‍ය ඔබේ ප්‍රශ්න විසඳන්න නෙමෙයි මායයට අවශ්‍ය ඔබ කලබල කරන්න. මේට්‍රික්ස් මූවි එකේ බව ඒජන්ට් ස්මිත්ලා කරන්නේ නියෝට ගහන්නේ නියෝ බය කරන්න පමණයි. නියෝ බය වෙලා පැනලා දුවනකම් ඒජන්ට් ස්මිත්ලා දිනනවා නියෝ පරදිනවා. අපේ ජීවිතත් ඒව තමයි. ඒක ඔබ දන්න කවුරු හරි බයිනවා ඉන්පුට් එක. ඔබ පෙරලා බයිනවා අවුට්පුට් එක. ප්‍රතිඵලය මොකද්ද? සංසාරයේ කැරකීම. ප්‍රශ්නේ එනකොටම හිත රිදෙන දෙයක් වෙනකොටම එක පාඩම ක්‍රියාත්මක වෙන්න උත්සාහ කරන්න එපා. පොඩ්ඩක් නවතින්න. වෙස්ටර්න් වල කරන කට්ටිය බොහෝ දුරට කියන්නේ 10 ඉඳන් එකට ගණන් කරන්න. ඒ කියන්නේ 10 ඉඳන් එකට ගණන් කරලා ඊට පස්සේ ගහන්න කියලා නෙවෙයි කියන්නේ. 10 ඉඳන් එකට ගණන් කරනකොට අර ඒ ආරම්මණය පොඩ අඩපණ වෙලා තියෙන්නේ. පිටුම් මේට්‍රික්ස් මූවි එකේදී ආමේ පරණ පූසමනේ අපි ආයි දැක්කේ. ඒ කියන්නේ මේ සේම් ඕල්ඩ් පැටර්න් එක. මේක මායාවේ ටෙස්ට් එකක්. දැන් ඔබට හිතන්න අද හිතනවා හරි මම මේක නිවැරදිව මේ ජීවිතය ගත කරනවා හෙට ඉඳගෙන. නැත්නම් අද ඊළඟ මොහොතේ ඉඳගෙන කියනකොටම ඔබට එන ප්‍රශ්න ගොඩක්. ඔබ දැන් කලබල වෙනවා.
හරිද? මං කියන ප්‍රශ්නයක් නෑ. කලබල වෙන්න, ඇවිස්සෙන්න. හැබැයි දවස් 2-3කට පස්සේ හිතන්න ඔබ ගැලවෙන්න හදනකොට තමයි ඔබට ප්‍රශ්න ආවේ. ආයි කාලයකට පස්සේ අපි ආයි උත්සාහ කරනවා. ඔන්න ආයි ප්‍රශ්න එනවා. හැබැයි මේ පාර අපි දඟලන්නේ කලබල වෙන්නේ. ඒ කියන්නේ අපිට ස්වයංක්‍රීය වන ප්‍රතිචාරය නවත්තලා අපි අලුත් පාරක් හදමු. ඒ කියන්නේ මේ සිස්ටම් එක ඕවර්රයිඩ් වෙනවා normally. ඒක නවත්තලා අපි සිස්ටම් ඕවර්රයිඩ් එකක් ගමු. The Matrix movie එකේ වුණා අවසානයේ නියෝ කරන්න මොකක්ද දුවන එක නවත්තනවා. ඒජන්ට්ලා දිහා බලලා අත උස්සනවා. එතකොට මොකක්ද වෙන්නේ? උණ්ඩ ටික නවතර වෙනවා. එයාට දැන් පේන්නේ මිනිස්සුયો නෙවෙයි. එයාට පේන්නේ කෝඩ්ස් විතරයි දැන්. ඉලක්කම් අංක ජීවිතේ. දැන් අපිටත් සුද්දාෂ්ටක මට්ටමේ පේනවා කියලා හිතන්නකො. පරණ පුරුද්ද අපි යටපත් කරලා අලුත් බලයක් මතු කරොත් එහෙම අපි කලින් කතා කරේ ආසේවන ප්‍රත්‍යය එහෙම නැත්නම් පරණ පුරුද්ද ඒක ඊටාම බලවත් එකක් මට තේරෙනවා. නමුත් ඒක නවත්තන්න නම් අපි ඒක නිකන් හිතලාමදි. ඊට වඩා බලවත් එකක් ගේන්න ඕනේ. ඒකට තමයි කියන්නේ අධිපති ප්‍රත්‍ය කියලා ප ဋ ාණේ සදාන් වන්නේ. ඒක තමයි ලොකුම ලොක්කා. අධිපති කියලා කියන්නේ අධිපති බව. මේ සඳහා ධර්මයේ බලවත් යතුරු 4ක් ගැන කතා කරනවා සතර ඉර්ධිපාද කියලා. ඡන්ද, විරිය, චිත්ත, විමර්ශා. ඡන්ද අධිපති කියලා කියන්නේ මම මේක කරනවාමයි. ඩොමිනන්ට් විල් එක. නිකන් ආසාවක් නෙවෙයි ඒක. ඒ ඔළුව මගේ ගිනි අරගෙන තියෙන්නේ. මම මේක නිවනවාමයි. ඊට පස්සේ කියන්නේ විරිය අධිපති ඩොමිනන්ට් එනර්ජි එක. භාගතුන් වහන්සේ කරේ සම මස්ලේ වියලී ගියත් මම මේ ගමන අතරින්නේ නැත. චතුරාංග සමන්නාගත වීරිය. පරණ පුරුද්ද ඇවිල්ලා කම්මැලි කියනකොටම විරිය අධිපති ඇවිල්ලා නැගිටපන් කියලා අපිට කියන වගේ සිද්ධිය. චිත්ත අධිපති ඩොමිනන්ට් ෆෝකස් එක. ඒ කියන්නේ සිත එක අරමුණක තියාගැනීමේ බලය. මායя හදන්නේ මොකද්ද? සිත විසිරවන්නනේ. චිත්ත අධිපතිය කරන්නේ මොකද්ද? සිත එක තැනක ටාගට් එකේ ෆෝකස් කරගෙන ඉන්නවා. හතරවෙනි එක විමර්ශා අධිපති ඩොමිනන්ට් විස්ඩම්. නුවණින් විමසන්නේ අපි කොයි වෙලෙත්. ඇයි මට තරහ ගියේ? මේක මගේ පරණ ලෙඩේ නේද? අන්න ඒක දකිමින් ඉන්නවා කොයි වෙලෙත්. ඒ කියන්නේ මේක තමයි අභිධර්මයේ හැක් එක ඔබ තේරුම් ගන්න ඕන. පරණ පුරුද්ද ආසේවනයේ ක්‍රියාත්මක වෙනකොටම අපිට හැකියාවක් තියෙනවනේ මේ හතරේ කුමන හෝ එකක් අධිපති කරන්න. ආසේවන ප්‍රත්‍ය ක්‍රියාත්මක වුණත් එක්ක අපි බලවත් නිර්මාණයක් කරනවා ඊට වඩා අලුතින් හිතලා ප්‍රඥාවෙන් යුතුව. ඉස්සර හිතුවේ මොලේ වෙනස් කරන්න බෑ කියලානේ. දැන් දන්නවා මොලේ තියෙන මැටි ගුලියක් වගේ දෙයක් තෙත අවශ්‍ය නම් වෙනස් කිරීමට හැඩය වෙනස් කිරීමට හැකියාවක් තිබෙනවා. දැන් අපි නැවත ප්‍රතිසංස්කරණය කරපු මනසකට ගියොත් එහෙම දැන් ඔබට තරහ යනවා. තරහ ගිය ගමන් ඔබ කරන්නේ මොකද්ද? පරණ නියුරල් පාත්වේ එක යන්නේ නැතුව, පරණ තරහ පාරේ යන්නේ නැතුව ඔබ පාඩුවේ ඉන්නවා. දැන් මේක ටික කාලයක් ඔබ කරනවා කියලා හිතන්නකෝ. මොලේ විසින්ම ඒ මාර්ගයම විනාශ කරලා දානවා. ඒ කියන්නේ එහෙම මාර්ගයක් තවදුරට යන්නේ නැහැ. කැලේ වෙච්ච පාරක් බවට පත් කරනවා. වල් වැවිලා. ඒ කියන්නේ එහෙම පාරක් නැත්තරම නැති කරලා දානවා. මේකට කියන කප්පාදු කිරීම කියලා. ඔබ ප්‍රතිචාර නොදක්වන තාක් පරණ කෙලෙස් වලට තියෙන පාරවල් මැකිලා යනවා. ඒ වුණොට මොනවද අපි කියන්නේ? මෛත්‍රිය සහ උපේක්ෂාව. ඔය මෛත්‍රිය ගැන අපි කතා කරන්න නැතුණාට ඔබ තේරුම් ගන්න ඕන මෛත්‍රිය කියන්නේ ඊටාම බලවත්. භාවනාවක් හැටියට අපි චේතනාවක් හැටියට ගත්තත් ඊටාම බලවත්. නැත්නම් ඔබට සෑහෙන ප්‍රශ්න තියෙන කෙනෙක් නම් උපේක්ෂාව කියලා දැන් හතරවෙනි ධානයේදී වගේනේ උපේක්ෂාව ප්‍රකට වන්නේ. උපේක්ෂාව සහ ඉරිදීන් පිළිබඳව දේශනාවක් ගෙනව ළඟදීම ඒකදී ඔබට තේරෙයි කොයිතරම් ගැඹුරු පාරවල්ද කියලා මේවා. එතකොට ඔබ දකින්න ඕන මේක දැන් අපි පුරුදු කරගෙන ගියොත් එහෙම මේක නව දිවේගී මාර්ගයක් බවට පත් වෙනවා. එතකොට දැන් ඊළඟට කාලයත් සමග ඔබට ප්‍රශ්නයක් ආපු ගමන්ම ඔබ මෛත්‍රී හයිවේ එකේ තමයි යන්නේ. දැන් මොලේ තියෙන ඩිෆෝල්ට් මෝඩ් එක තමයි මෙන්න මේක. මෛත්‍රිය, උපේක්ෂාව. ඒක නිසා දැන් අවසානයේ අපි කතා කරේ The Matrix movie එකේ නියෝ අත උස්සපු ගමන්ම ඌට පේන්න පටන් ගන්නවානේ බුලට්ස් ඇවිල්ලා වදිනවත් එක්ක බොහොර පේනවනේ මේ සොෆ්ට්වෙයාර් කෝඩ්ස් වගේක් විතරයි මෙතන තිබිලා තියෙන්නේ කියලා. ඒ වගේම අපිට කවුරු හරි බයිනකොට පුද්ගලයා තේරුම් ගන්න ඕන යෝගාවචරයා අපි ඒක මගේ මම කරගන්න හොඳ නැද්ද? භාගතුන් වහන්සේට ඇවිල්ලා එක බ්‍රාහ්මණයෙක් බයිනකොට භාගතුන් වහන්සේ ඇහුවේ ඔබගේ ගෙදරට ආගන්තුකයෙක් ඇවිල්ලා ඉන්නකොට ඔබ පූජා ඔබ ඔවුන්ට පිළිගන්නවනවා කෑම බීම. ඔවුන් එක බාරගත්තේ නැතුව මොකද කරන්නේ? ඒක මමම භුක්ති විඳිනවයි කියනවා. එහෙනම් ඔබම භුක්ති විඳ ගන්න මට අදාළ නැහැ. ඔක මම මොකද බාරගන්නේ නැහැ ඔය ඔබ බැනපු බැනුම් ටික කියලා. ඒක අපිට අහලා තියෙනවා තමයි අපිට කරන්න ගියාමනේ කරන්න බැරි. ඒක නිසා ඔබ හිතන්න ඔබට කවුරු හරි කෙනෙක් බයිනකොට ඔබට කවුරු හරි කෙනෙක් ඔබගේ නිදහසට බාධා වන ආකාරයෙන් ක්‍රියාත්මක වනකොටම අපි ඒක අපේ කරගත්තොත් තමයි වෙඩි පාර වැදිලා මැරෙන්නේ.
නමුත් අපි විදර්ශනා නුවණින් බැලුවොත් මේ එන්නේ ශබ්ද තරංගයක් විතරයි. මේක කනට වැදුනා විඳීමක් ආවා වේදනාවයි මේක එතනින් ඉවරයි. යම් වේදේති තං සංජානාති කියන මට්ටමට යන්නේ වේදනාවක් ආව ඒක එතනින් ඉවරයි. අන්න එහෙම බලපු ගාම මොකක්ද වෙන්නේ? අර උණ්ඩ එතනම නතර වෙනවා. දැන් මෙන්න මේ ආකාරයෙන් අපිට පුළුවන් වුණොත් මේ එන ප්‍රශ්න වලට නිවැරදි විස්තර හොයාගෙන මේක මේ ආකල්පයක් පමණයි සිද්ධ වන්නේ කියලා මේකට තමයි අභිධර්මයේ සඳහන් කරන්නේ නාම රූප පරිච්ඡේද ඥානය කියලා. ධර්මතා විදියට දැකීමේ හැකියාව. නාම රූප පරිච්ඡේද ඥානය. ඒක නිසා ඔබ තේරුම් ගන්න ඔබ ගමන පටන් ගත්ත ස්ලීප් ඒජන්ට් කෙනෙක් විදියට. Taman කවුද කියලාවත් දන්නේ නැහැ ඔබ. ට්‍රූමන් ෂෝ එකේ වගේ. ඊට පස්සේ ඔබ අවදි කළා, ඇක්ටිවේට් කරා, පද්ධතිය විසින් ඔබට පහර දුන්නා, ඔබ වැටෙන්න ගිහිල්ලා ආයි නැගිට්ටා. ඔබ දැන් ලූප් එක හඳුනනවා. ඔබ දැන් ඉන්නේ පාලක මැදිරියේ. දැන් ඔබේ අතේ තමයි යතුරු තියෙන්නේ. ආයුධය මොකද්ද? සතිය, මයින්ඩ්ෆුල්නස්, බලය මොකද්ද? අධිපති පච්චය, විල් පවර් එක, ක්‍රමය මොකද්ද? ප්‍රතිචාරණ දක්වා සිටීම. අපි හැම වෙලේම කරේ අහක යන ණයට ඇඟිල්ලෙන් අයින්න කියලා ප්‍රශ්න දාගත්තේ. කිසිම දෙයක් ඔබට ලැබෙන මං කියන්නේ භාගතුන් වහන්සේ වදාරන්නේ ලාභ දුක සපත නිന്ദා ප්‍රශංසා සප දුක අටලෝ දහමටම අත දාන්න යන්න එපා. අටලෝ දහමට කම්පා වෙන්න එපා කියලා කිව්වේ. මම කියන්නම් අටලෝ දහමට අත දාන්න යන්න එපා. සැපාවත් ගණන් ගන්න එපා, මගේ කරගන්න එපා. දුකාවත් ගණන් කරගන්න මගේ කරගන්න එපා. ප්‍රශංසාවාවත් මගේ කරගෙන උද්දාමයට පත් වෙන්නත් එපා. නිന്ദාවාවත් මගේ කරගෙන දුකටපත් වෙන්නත් එපා. අපිට අදාළ දෙයක් නෙවෙයි. ඒ සිස්ටම් එකෙන් අපිට ලබා දෙන පොඩි පොඩි තෑගි කුසලාන සහතිකපත්. උඹ යන්නේ හරි පාරේ, උඹ මේ පාරේම ඵලයන්. සැනසිලි තෑගි කියන්නේ ඒකනේ, සැනසිලා ඉන්න. ඔන්න තෑග්ගක් සැනසෙන්න. මේ දත්තයක් එනකොට ඔබ හිතන්නේ මේ පරණ දත්තයක්ම තමයි. වෙන හැඩයක්, වෙන පාටයක්. පාට හරි වෙනස්. වැලියු එක වෙනස් වෙන්න පුළුවන්. හැඩයත් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි පරණ ස්වභාවයම තමයි. එමිතලා මම මේ මැට්‍රික්ස් එකෙන් ගැලවෙනවා. සදාකාලික සැනසීම තිබෙන්නේ නිවනේ පමණයි. ඒ නිවන මම ලබනවා. යන්නේ ආකාර හිස ගිනි අරගෙන තියෙන පුද්ගලයෙක්ගේ ගින්න නිවන්න උත්සාහ කරන්නේ යම්සේද. අන්නේ ආකාර නිවැරදි වීරියක් වඩලා නිවැරදි සියෙන් යුතුව මේ ගමනෙන් මේ ලූප් එකෙන් ඉවත් වෙන්නට ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. මේක මේ සරල දේශනාවක් ඇටියට විතරයි මම මේක කරේ. ඊළඟ දේශනාව ඉතා ගැඹුරු දේශනාවක් වෙන නිසා. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි.